හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ඔයාලා අද පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද ගෙනාවේ e-money video එකක් නෙමෙයි. ඉතින් ඔයාලට මගේ YouTube channel එකේ දාන වෙබ්සයිට් වල ලින්ක් ගන්න විදිය තමයි අද මම ඔයාලට ගෙනත් දුන්නේ. ඉතින් ඔයාලා මගේ YouTube channel එකට මෙහෙ ආවන් පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. ඔයාලා මෙතන මේ උඩ තියෙනවා ඇති ඔයාලට පේනවා ඇති මේ whatsapp.com කියලා. එතන මේ more link කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්වනවා අපේ WhatsApp channel එකයි. ස්පොට් ගිග්ස් වල වැඩ කරන කට්ටිය නම් දන්නවා මේ තම්බ්ලර් කියන්නේ මොකද්ද කියලා. මේ තම්බ්ලර් පේජ් එකක් තියෙනවා අපේ. ඒ දෙකම ඔයාලට පෙන්වනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට ඒ දෙකට ගියාට පස්සේ අපේ මේ වෙබ්සයිට් ගැන දාන ලින්ක් ඔක්කොම ගන්න හැකි. ඉතින් WhatsApp channel එකට ගිහින් ඉවරලා ඔයාලා ඒක ෆලෝ කරලා තියාගන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මම මේ හරි ඔන්න මම දැන් බැක් වෙනවා. මම ඔයාලට පෙන්නන්නම් ෆ්‍රෙන්ඩ්ස් අපේ WhatsApp channel එක දැන්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේක තමයි අපේ අලුත් WhatsApp channel එක. ඉතින් ඔයාලට අතනින් ගිහිල්ලා මේකේ අර එන්න හැකි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඇවිල්ලි වෙලා ඉතින් මං දාලා තියෙනවා ස්පොට් ගිග්ස් වල sign up කරන link එක. ඉතින් ඔයාලට පුළුවන් ඔක්කොම link මේකෙන් ගන්න මේ විදියට. ඉතින් අපේ WhatsApp channel එකට follow කරලා ඉන්න ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට ඔක්කොම link ටික ගන්න හැකි. ඊට පස්සේ මේ තියෙන අපේ Tumblr එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා මේ Sport Gigs register link කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලව කෙලින්ම Sport Gigs site එකට අරන් එනවා. ඉතින් ඔයාලට එන්න හැකි ෆ්‍රෙන්ඩ්ස් ඒ විදියට ඒකටත්. ඉතින් අපේ WhatsApp channel එකයි Tumblr page එකයි ෆලෝ කරලා තියාගන්න. ඔයාලට ඔක්කොම link ටික.